දැන් මේ මෙන්න මෙහෙම සීන් තියෙනවනේ අර සිද්ධ වෙන්න බෑ ඒක. ඒක සිද්ධ වෙන්න බෑ. 아무ත් අර සිද්ධ වුණොත් හොඳයි කියලා කියනවා. ඒක යහපත් කියන්නේ සිද්ධ වෙන්න බෑ. මේ සිද්ධිය වෙන්නේ නෑ. මේ මං කියන සිද්ධිය වෙන්නේ නෑ. හැබැයි වුණොත් හොඳයි. අන්න ඒ වගේ ඒවා කොහොමද දැන් අමු ලයින් එකක් තියෙනවා මෙහෙම. ටිකක් මේ මහත් උනා එක්ස්ප්‍රස් කරනවනේ. එතකොට මේ පැටර්න් එකක් තියෙනවා භාවිතා කරන. ඒවට කියනවා මේ අසම්භාව්‍ය ක්‍රියා කියලා කියනවා සිංහල අමු වචනේ. ඒකට අමු ගතියකුත් නෑ අසම්භාව්‍ය කියපද. සම්භාව්‍ය නැහැ කියන එක වගේ නේද? අයන්න මුලට දාපුවා. මේ කියන්නේ ඒක වෙන්නේ නැහැ කියන එක. සබ්ජන්ක්ටිව්ස් කියලා කියනවා. රයිට්. සබ්ජන්ක්ටිව්ස්. සබ්ජන්ක්ටිව්ස්. අසම්භාව්‍යය. අසම්භාව්‍ය ඒවා මේ දෙන්නේ මෙන්න මෙහෙම it is time කියලා තමයි දෙන්නේ it is time එන හොඳයි ඒක එහෙම වුණා නම් හොඳයි ඒක වෙලා වෙන්නේ නැහැ ඉතින් වෙලත් නැහනේ ඒක වෙන්නේ නැහැ වෙලත් නැහැ එහෙම වුණා නම් ගොඩ එහෙම වුණා නම් හරි මචං කියලා කියන නාරි එතකොට it is time එකත් එක්ක මෙතනින් මෙහාට හදාගන්නේ simple past එකේ simple past ඒ කියන්නේ මෙතන subject එක දානවා subject එක මෙතන දාන්නේ verb එකේ මේ past එක verb එකේ past එක මෙතන දාන්නේ එහෙම තමයි මේක build up කරගන්න මේ රටාවඩි build up කරගන්න ඕන ඔය විදිහට it is time කියන දෙක තුනක් හදමුකෝ බලන්න. ඒ කියන්නේ මෙතෙන් එනකන් ඊට පස්සේ එක්ස්පෑන්ඩ් කරගෙන යන්න. ඊට පස්සේ අල්ලගන්න පුළුවන්. බලමු මොනවාද සිද්ධ වෙලා නැහැ. හොඳයි කියලා හිතෙන්නේ මොනවද බලන්න. It is time. It is time. I started. I began. පටන් ගන්න තිබුණා නම් හොඳයි. ඒ කියන්නේ දැනටමත් ඔයා පරක්කුයි පටන් ගන්නවා. ඒකයි ඒක. දැනටමත් ඔයා පරක්කුයි පටන් ගන්න දැනටමත් ඔයා පරක්කුයි. පටන් ගන්න තිබ්බනම් හොඳයි කියන එක තමයි මේ අයිඩියා එක දෙන්නේ. ඒකට අයිඩියා දෙකක් වගේ එනවානේ. පටන් ගන්න පරක්කුයි. හරි. පටන් ගන්න තිබුණා නම් හොඳයි කියන එක තමයි දෙන්නේ. නොකිය කියනවාගේ ලයින් එකද. මේ අපි අද අමෝඩම් භාවිතා කරනවානේ. මේ වෙනකොටත් පරක්කුයි. පටන් ගන්න. දැනටමත් ඔය පරක්කුයි මේක ක්ලාස් එක පටන් ගන්න. මෙතනින් මෙහාට අපි බලමු ඊට පස්සේ. හරි. It is time. We left. We left. Left කියද්දි උඩ දේවල් මත left වෙනවා. It is time we left. අපි මේ පිටත් වෙන්න දැනටමත් පරක්කුයි. අපි දැනටමත් පරක්කුයි. කොහේ හරි යන්න කියලා හිතන්නකෝ. anyway නේ කොහේ හරි යන්න. It is time we left. අපි දැනටමත් පරක්කුයි. යන්න හරි. ගිහිල්ලා හිටියානම් ගිහිල්ලා තිබ්බනම් මේ වෙනකොට ගිහිල්ලා හිටියානම් හොඳයි. කියන කරය දෙනවා. angry mood එකකුත් angry mood වගේම තමයි. මේ වෙනකොට කරන්නේ angry mood උත් නෙමෙයි අරකට නෙමෙයිනේ. happy නෙමෙයි අතරමැද්දේ වගේ. මේ it is time we left.
මේ වෙනකොටත් අපි ගිහිල්ලා හිටියනම් හොඳයි ඉතින් like that ඒ වගේ දැනටමත් පරක්කුයි කියන එක තමයි මේකේ තියෙන්නේ හරි තව it is time she got married දැනටමත් පරක්කුයි එයා බඳින්න නේ දැනටමත් පරක්කු අවුරුදු 30ක් විතර කියන්නේ ඇයට she එයාට අවුරුදු 30ක් විතර එතකොට දැනටමත් පරක්කුයි කියන එක මේ වෙනකොටත් පරක්කුයි බැඳලා හිටියනම් හොඳයි ළමයිනුත් ඉන්න තිබන්නේ අයිඩියා එක දැන් මං හිතනවා තේරෙන්නවා බැඳලා හිටියනම් හොඳයි කියන එක එතකොට දැනටමත් පරක්කුව වැඩි බැඳලා හිටියනම් හොඳයි යහපත් සබ්ජන්ක්ටිව්ස් කියලා කියන්නේ ඒවා අයිඩියා එකක් තියෙනවනේ ඇත්තටම මේ තියරි එකක් විතරක් නෙමෙයිනේ නේද මේ සිද්ධාන්තයක් විතරක් නෙමෙයි ප්‍රැක්ටිකලි මේකත් භාවිතා කරනවා මේ කියනවනේ අපි අපේ අවස්ථාව ඕන තරම් එනවා it is time she got married බැඳලා මේ වෙනකොටත් බැඳලා හිටියනම් හොඳයි දැනටමත් පරක්කුයි කියන එක තමයි ඒකේ එතකොට දෙකක් එනවනේ right තේරුණාද it is time we you කියලා දාමුකෝ you learn it is time you learn දැනටමත් පරක්කුයි ඔය ඉගෙන ගන්න හරි ඉගෙන ගන්න දැනටමත් පරක්කුයි කියන්නේ මේ වෙනකොටත් මේ පාඩම මෙහෙම it is time you learn this lesson මේ lesson එක දැනටමත් ඉගෙනගෙන තිබ්බනම් හොඳයි හැබැයි දැනටත් පරක්කුයි කියලා කියනවා මේ පැටර්න් එක ඉගෙනගෙන තිබ්බනම් හොඳයි it is time you learn ඔයාලට දායිතන්නේ දැන් ක්ලාස් එකේ කියන්න පුළුවන් it is time you learned this lesson මේ lesson එක ඉගෙනගෙන තිබ්බනම් හොඳයි අර already කියන එක වගේද දැනටම මේ idea එකකුත් දෙන්න පුළුවන් නේ ඕන විදියක් ඉතින් අමුවට ගන්න ඕන විදියක් එහෙම නැහැ ඉතින් එහෙම නැහැ කියලා කියන්නේ සුද්ධෝ ඉතින් ඔය ගහලා දාන්නේ එහෙම කරන්න කිව්වොත් මේක කුත් කරන්න බෑ වාරදින්න හරි කියන්නත් ඕනේ ප්‍රැක්ටිස් නම් අනිවාර්යෙන් කරන්න ඕනේ ප්‍රැක්ටිස් කරේ නැත්නම් බෑ it is time මෙතන සිම්පල් පාස්ට් එකක් දාන්න එතකොට හරි සිද්ධ වුණොත් හොඳයි සිද්ධ වෙලා නැහැ සිද්ධ වුණොත් හොඳයි අන්න ඒ වගේ මේක එක්ස්පෑන්ඩ් කරලා බලමු ටික right expand කරද්දි මෙහෙමයි හරි example it is time you began this class මේ ක්ලාස් එක පටන් ගන්න දැනටමත් ඔයා පරක්කුයි it is time you began this class මේ ක්ලාස් එක පටන් ගන්න දැනටමත් ඔයා පරක්කුයි පටන් ගන්න තිබ්බනම් හොඳයි කියන එක දෙනවා YouTube channel එකක් it is time you started YouTube channel එකක් පටන් ගන්න තිබුණා නම් හොඳයි YouTube එකේ දැනටමත් පරක්කු වැඩේ දැන් අවුරුදු 5කට 6කට විතර උඩදී වගේ අඩුම තරමේ නේ පටන් ගන්න තිබුණා හොඳයි අන්න ඒ අයිඩියා එක තමයි දෙන්නේ මේකේ right it is time you learn this lesson මේ පාඩම දැනටමත් ඔයා පරක්කු ඉගෙන ගන්න ඉගෙනගෙන තිබ්බනම් හොඳයි ඉතින් ඉගෙනගෙන තිබ්බනම් හොඳයි දැනටමත් ඔයා පරක්කු වැඩි it is time you started the new business අලුත් business එකක් පටන් ගන්න දැනටමත් ඔයා පරක්කු වැඩි දැන් මේ 2019 ඉතින් පටන් ගන්න තිබ්බනම් හොඳයි ගෝඨාභය ඉන්න කලින් නේ එතකොට මොනාරලා ඉන්නේ ගා ගන්න තිබ්බා දැන් නම් ඉතින් business පටන් ගන්න දෙයක් මොකොත් පටන් ගන්න බෑ it is time you started the new business before 2019 නේ එන්න කලින් කවුද before coming ගෝඨාභය රජබා ඉතින් ඔක්කොම හබා හරි තව it is time we applied for මෙහෙම කියනවානේ it is time he applied for that job
ඒ ජොබ් එකට දැනටමත් මිනිහා පරක්කුයි ඇප්ලයි කරන්න. මේ වෙනකොට ඇප්ලයි කරලා තිබ්බනම් හොඳයි. ඇප්ලයි කරලා තිබ්බනම් හොඳයි. දැන් වැඩක් නැහැ කියන එක තමයි කියන්නේ. ක්ලෝසින් ඩේට් එක ඉවරයි. නේ ක්ලෝසින් ඩේට් එක ඉවරයි. ඒ හින්දා දැන් ඇප්ලයි කරලා වැඩකුත් නැහැ. ඇප්ලයි කරලා තිබ්බනම් හොඳයි. මේ වෙනකොට සමහර විට සිලෙක්ට් වෙන්න ඉඩනේ. මේ සිලෙක්ට් වෙන්නත් ඉඩ තිබුණා. හැබැයි පරක්කුයි. ඔන්න සබ්ජන්ක්ටිව්ස්. තව it is time but it is time you took a decision a decision තීරණයක් ගන්න දැනටමත් ඔයා පරක්කුයි it is time you took a decision for the country රට වෙනුවෙන් for the country නේ රට වෙනුවෙන් ආසයි බයයි වගේ තමයි. එතකොට කියන්න පුළුවන් අර මේ කියවන්නේ නේද? රජිත් ප්‍රේමදාසට ජනාධිපතිකම බාර ගන්න කියලා. ඒකතකොට කියන්න පුළුවන් it is time you took a decision for the country. තීරණයක් ගන්නවා දැනටවත් පරක්කුයි. ආසයි බයයි. ආසයි බයයි බෝට්ටුවේ නමයි වගේ නේ. It is time you took a decision for the country. තීරණයක් ගන්නවා දැනටවත් පරක්කුයි. තීරණයක් අරන් තිබුණා නම් very good. very good අන්න ඒ වගේ. It is time you told this matter. It is time you told this matter your parents. It is time you told this matter it is time told ඔයා දැනටමත් පරක්කු වැඩි කියන්න මේ කාරණේ ඔයාගේ දෙමව්පියන්ට නේ to your parents to your parents නේ it is time you told this matter to your parents දැනටමත් ඔයා පරක්කු වැඩි වාගේ දෙමව්පියන්ට මේ කියන්නේ කලින් කියලා තිබ්බනම් මොන හරි ලයින් එකක් ගහන්න තිබ්බා මොකටම ගහන්න it is time you told this matter to me මේක ඔයා කියන්න පරක්කුණා කියන්න පුළුවන් your proposal no so any other ඕන එකක් කියලා තිබ්බනම් වැඩේ මොනවා හරි කරගන්න තිබ්බා දැන් ඔයා too late දැන් ඔයා පරක්කු වැඩි මේක තමයි මේ සබ්ජන්ක්ටිව්ස් අසම්භාව්‍ය ක්‍රියා ගොඩාක් අපි භාවිතත් කරනවා ප්‍රැක්ටිස් කරන්නත් තියෙනවා මේ වුණොත් හොඳයි හැබැයි වෙන්නේ නැහැ වැඩේ වෙන්නේ නැහැ වුණොත් හොඳයි යාර මෙතනින් ඇසියුම් කරනවා වගේ සීන් එකක් තියෙන්නේ practice කරන්න තමයි දෙන්නේ at least 20 sentences you have to practice based on this pattern මේ pattern එක base කරගෙන පුළුවන් නම් if you can practice at least 20 මම විතරම කියන්නේ හැම lesson එකම කියන්නේ මේ class එකම කියන්නේ අඩුම තරමේ 20ක්වත් practice කරන්න එතකොට මේ patterns වලගේ හරියනවා errors අර ඔක්කොම clear වෙනවා මතකෙත් එනවා භාවිතා කරන්න පුළුවන් right එහෙනම් practice කරමු මේ it is time කියන subjunctives එක bye for now